සුබ දවසක් කියලා පිළිගන්නවා අද SL Android YouTube channel එකට මගේ යාළුවෝ සියලු දෙනාම. අද ඔයගොල්ලන්ට දැකගම පේනවා ඇති මම කතා කරන්න හදන්නේ මොකද්ද කියලා. ඉන්දියාවේ තාක්ෂණික අමාත්‍යාංශය විසින් චීනයට අයත් apps 59කට ආසන්න ප්‍රමාණයක් තහනම් කිරීමක් කරලා තියෙනවා. ඒ කියන්නේ බෑන් කිරීමක් කරලා තියෙනවා. ඒකට හේතුව විදියට ඒගොල්ලෝ ප්‍රකාශ කරලා තියෙන්නේ ඒගොල්ලන්ගේ පෞද්ගලික තොරතුරු mobile apps, Android apps, iOS apps හරහා ඒගොල්ලෝ චීනෙන් අරගෙන කියන දේ තමයි ඒගොල්ලෝ එළියට කියලා තියෙන්නේ. මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලන්නේ ඕගොල්ලන්ට දැනුවත් කිරීමක් කරන්න ඒ apps ගැන. ඒකේ උඩින්ම තියෙන TikTok කරන කට්ටියට මම ඊට අවුරුද්දකට කලින් අනතුරු ඇඟවීමක් කරා. මම මේ වීඩියෝ එකත් පෙන්නන්නම් ඕගොල්ලන්ට. මම මේක කියන්නේ ගිය අවුරුද්දේ ඉඳලා ඒ වුණාට දැන් තමයි මේක සත්‍ය වශයෙන්ම ඔප්පු වෙලා තියෙන්නේ. TikTok ඇතුළු apps 59ක් මේගොල්ලෝ මේ විදිහට ගවර්න්මන්ට් එකෙන් බෑන් කිරීමක් ලක් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට වැඩි විස්තර හොයාගන්න පුළුවන් Google එකේ සර්ච් කරලා. ඒගොල්ලෝ බෑන් කරපු වීඩියෝ ෂෙයාරින් apps වල තියෙන උඩින්ම තියෙන TikTok, Kawaii, Vigo video, VFly Studio video, Vidmate, Vmate වගේ Likee වගේ ප්‍රසිද්ධ app ඒගොල්ලෝ තහනම් කිරීමට ලක් කරලා තියෙනවා. social media apps වල Hello, Vmeet වගේ ShareChat, Facebook, Instagram වගේ දේවල් මෙතන තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ ලිස්ට් එක බලන්න පුළුවන්. Clash of Clans, Mobile Legends වගේ games ඒගොල්ලෝ බෑන් කරලා තියෙනවා. DU battery saver වගේ battery optimize කරන වගේ දේවල්, photo editing app මේ විදිහට ඒගොල්ලෝ බෑන් කිරීමට ලක් කරලා තිනවා. මේ විදිහට බෑන් live streaming app, Bigo live වගේ parallel space එකත් අපි virtual space එකක් හදාගන්න ගන්න parallel space එකත් ඒගොල්ලෝ බෑන් කරලා තියෙන app clone එකත් alternative apps කියලා තමයි ඒක තියෙන්නේ. වගේ ගොඩක් දේවල් ඒගොල්ලෝ බෑන් කරලා තියෙනවා. මම දැන් පෙන්නන්නම් ඕගොල්ලන්ට මම මීට අවුරුද්දකට කලින් TikTok ගැන කරපු අනතුරු ඇඟවීම. ඔයගොල්ලෝ මගේ channel එකට ගිහිල්ලා මේ විදියට SL Android කියලා ගහන්න උඩම. ඉතින් උඩින්ම එන්නේ මගේ channel එක. SL Android කියලා ගහුවට පස්සේ මේ විදියට channel එක එනවා. videos වලට යන්න. videos වල මීට අවුරුද්දකට කලින් වීඩියෝ එකක් දාලා ඉතින් මම පහලට යන්න ඔයගොල්ලෝ. මෙන්න තියෙන වීඩියෝ එක. TikTok පාවිච්චි කරන්න එපා. Don't use TikTok කියලා මම මීට අවුරුද්දකට කලින් ඕගොල්ලන්ට අනතුරු ඇඟවීමක් කරලා තියෙනවා. ඒ කාලේ මගේ channel එක පොඩි channel එකක්. කවුරුත් ඒක වැඩි බලලා නැහැ. views 55 වගේ තියෙන්නේ. දැනුත් මහ ලොකු channel එකක් නෙමෙයි, පොඩි channel එකක්. views වැඩි නෑ. මෙන්න මේ විදිහට තමයි මම ඒක කියලා තියෙන්නේ. privacy details එක මම ඕගොල්ලන්ට කියලා තියෙනවා. ඕගොල්ලෝ බලන්න මේ වීඩියෝ එකත් ගිහිල්ලා. හරි. මම මේ ගැන වැඩි විස්තර හොයලා ඉක්මනින්ම ඔයගොල්ලන්ට දැනුවත් කිරීමක් කරන්න. මේ වගේ apps ඔයගොල්ලෝ install කරලා තියෙනවා නම් ගොඩක් පරිස්සම් වෙන්න. ඔයගොල්ලන්ගේ personal data එළියට යන්න පුළුවන්. ඊට පස්සේ leak වුණා, අරක leak වුණා, මේක leak වුණා කියලා කෑ ගහනවට වඩා මේ apps ඉවත් කරලා දානවා නම් ගොඩක් හොඳයි. පාවිච්චි කරන්නම ඕන apps තියෙනවා නම් ඔයගොල්ලන්ට විශ්වාසවන්තම apps තියෙනවා නම් පාවිච්චි කරන්න. ඒත් ගොඩක් ප්‍රවේශමයි. මම නම් මේකක්වත් third party app පාවිච්චි කරන්නේ. මම TikTok කොහොමද පාවිච්චි කරන්නේ. මේ වගේ app මම පාවිච්චි කරන්නේ. ඔයගොල්ලෝ හිතලා බලලා පාවිච්චි කරන්න. TikTok රැල්ලක් ගියා. හරි ඉතින් එච්චරයි මේ වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ ඔයගොල්ලන්ට. ඔයගොල්ලන්ට අඳුනතුරු ඇඟවීමක් කරන්න තමයි මේක ගෙනාවේ. මම කලින් අවුරුද්දකට කලින් කරා වගේ. ඔයගොල්ලොත් පරිස්සමෙන් පාවිච්චි කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් වේවා.